අද වීඩියෝ එක මම ඔයාලට අරගෙන ආවේ මේ දවස්වල ගොඩක්ම ට්‍රෙන්ඩ් එකක් කරලා තියෙන B3ANH ට්‍රෙන්ඩ් එඩිට් එක කොහොමද අපි ෆෝන් එකෙන් කරගන්නේ කියලා. ඉතින් ගොඩක් අය TikTok එකේ මේක හොයලා මහන්සි වෙනවා. ඉතින් TikTok එකේ ගොඩක් අයට වැඳවල ඉන්නවා මේකේ ටෙම්ප්ලේට් එක දෙන්නකො ටෙම්ප්ලේට් එක දෙන්නෝ කියලා. ඉතින් එහෙම කිසිම දෙයක් කරන්න TikTok එකේ කාගෙන්වත් නෙමෙයි මේක ගන්න. ඉතින් ගොඩක් TikTok වීඩියෝස් වලින් අපිට ගන්න පුළුවන්. නමුත් පැයක් දෙකක් විතර කාලයක් ඇතුළත තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම අද කියලා දෙනවා මේක ඔෆිෂියලි කොහොමද අපි ගන්න කියලා. ඉතින් ඔයාලට කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. ලින්ක් එකක් ටච් කරන්න විතරයි තියෙන්නේ. අපි එන වැඩි කතාවක් නෙවෙයි යමු වීඩියෝ එකට. ඉතින් ඊට කලින් කියන්න ඕනි මේක හොයාගන්න මට පැය 3ක් ගියා මේ ක්‍රමේ හොයාගන්න. ඉතින් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරනවට තප්පර 3ක්වත් යන්න. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා like එකක් දාලා එකතු වෙන්න. අපි යමු වීඩියෝ එකට. ඔයාලට කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. description එකේ දාලා තියෙන link එකක් මේකට එකපාරට touch කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එවි. ඉතින් ඔයාලා link එක unlock කරගන්න බැරි වුණා නම් මට WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් comment එකක් දාන්න මම කියලා දෙන්නම්. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට පල්ලට එන්න. පල්ලට ආවට පස්සේ ඔයාලා පේනවා මෙන්න මේ වගේ තැනක මෙන්න මේ වගේ CapCut template by කියන මේ විදිහට තියෙනවා. මේ වගේ මෙතන song template, CapCut template. මේ දෙකෙන් ඔයාලා CapCut template කියනවා අනිවාර්යයෙන්ම use කරන්න. මෙන්න මේක නෙවෙයි මෙන්න මේවා නෙවෙයි. මෙන්න මෙතන තියෙන එක හොඳට බලන්න මෙන්න මෙතන. මේක CapCut template කෙනෙකුට එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා අලුතෙන් වෙබ්සයිට් එක ලෝඩ් වෙනවා. ඊට පස්සේ මේ වගේ මේනකොට ගොඩක් අය හොයන ටෙම්ප්ලේට් එක තියෙන තැනට එනවා. ඉතින් ඔයාලා ගොඩක් තැන්වල දැකලා තියෙන මෙන්න මේ වගේ එකක්. මෙතන මේ ඇති මෙන්න මෙතන plate D CapCut කියන වෙන භාෂාවකින් ඔයාලට ඒක අපිට ඒක අදාළ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා මේ රතු පාට බටන් එකට එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා ටික වෙලා ලෝඩ් වෙලා වගේ TikTok app එකට එවි. මෙන්න මේ වගේ තැනකට එවි. මම මේ විදිහට වීඩියෝ එක ලයික් එකක් දානවා. ඊට පස්සේ මෙතන යට තියෙනවා මෙන්න මේ වගේ use template කියන option එක. මේකට එකපාරට touch කරන්න. touch කරලා පස්සේ ඔයා CapCut application එක open වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලා මේ විදිහට videos කියලා දෙනවා. මෙතන ඔයාලා photos වලට ගිහිල්ලා මෙතන ඔයාලට add කරන්න ඕනේ photos 3ක් මේ විදිහට click කරගන්න. මම මේ විදිහට photos 3ක් මේ විදිහට add කරනවා. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා මෙන්න මේ වගේ preview කියලා option එක. මෙන්න preview කියන එක උඩ එකපාරට touch කරන්න. ඊට පස්සේ loading effect කියලා වැටලා මෙතන effect එක load වෙනවා. හරි යාළුවනේ. ඉතින් මේක තමයි preview එක වෙන්නේ. මේ විදිහටම sound අඩු කරනවා ෆෝන් එකේ. ඉතින් මේක තමයි මේකේ preview එක අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකේ music එකේ කිසිම ලස්සනක් මම දන්න විදිහෙන් නම් 90ක් විතර මේ music එකට කැමති වෙන්නේ නැහැ. ඉතින් මම ඔයාලා custom music එකම add කරන විදිහ ඔයාලට කියලා දෙන්නම්. හරි. ඔයාලා මෙන්න මෙතන export button එක එකපාරට touch කරනවා. හරි. ඊට පස්සේ මෙතන quality එක හදා ගන්න පුළුවන්. මම මේ quality එක අඩු කරලා මෙතන export දෙනවා. export without watermark දෙන්න පුළුවන් එක පොඩක් වාදයක්. මෙතන export කරගන්නවා. හරි. ඉතින් පස්සේ export කරනම් බලමු. වීඩියෝ එක export වුණා. ඉතින් ඔයාලා කිසිම එන්නේ මේක custom music එකක් add කරගන්න නම් අපි මෙහෙමයි. හරි. ඔයාලා මුලින්ම ආයේ CapCut application එක open කරගන්න. ඉතින් history clear කරලා CapCut app එක open කරන්න මුලින්ම open කරන විදියට. හරි. ඔයාලා මෙන්න මේ විදිහට මෙතන new project වලට යන්න. හරි. ඊට පස්සේ අපි අලුතෙන්ම හදාගත්ත අපේ වීඩියෝ එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න ඕනේ. මම මේ විදිහට වීඩියෝ එක ඇඩ් කරනවා. හරි. මේ විදිහට තමයි වීඩියෝ එක අපිට හම්බ වෙන්නේ. හරි. මෙතන ඔයාලා මෙන්න මේ විදිහට mute clip audio කියන එක මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එක එකපාරට ටච් කරලා volume ගිහලා 0 දාන්න. දැන් මේ වීඩියෝ එකේ සවුන්ඩ් එකක් නැහැ. ඉතින් අපිට තියෙන සවුන්ඩ් එකක් දාන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට ඕන මියුසික් එකක් ගැලරියෙන් දාන්න. එහෙම නැත්නම් වීඩියෝ එකකින් මොකක් හරි TikTok වීඩියෝ එකක් සේව් කරගන්න ඕන මියුසික් එක දින ඊට පස්සේ ඒක දාන්න පුළුවන්. මම මෙතන extracted කියන වලට එනවා. හරි. extracted වලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට නම් මම මෙතනින් වීඩියෝ එකක් තෝරගන්නවා. හරි. මෙන්න මේක මෙතන import sound only දෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මේ වීඩියෝ එක බලන්න. ඉතින් මම මේක දැන් ප්ලේ කරන්න යන්නේ නැහැ. හරි. ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් edit delete කරන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙන අපිට මෙන්න මේ වගේ solution එක හදලා save කරන්න අපේ phone එකට. ඉතින් guys මේ විදිහට තමයි මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් ඔයාලට මම දෙන්න අද වීඩියෝ එක ගැන ඉතින් අද වීඩියෝ මම කතා කරේ කොහොමද මේ දවස්වල trend edit එක අපේ smartphone එකේ පාවිච්චි කරලා හදාගන්නේ කියලා. ඉතින් මේක නවන්න මට පැය 3කට වැඩි කාලයක් ගියා. ඉතින් ඔයාලට වීඩියෝ එක like එකක් දාලා channel එක subscribe කරන්න. විනාඩියක කාලයක්වත් යන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපේ නම් තව වීඩියෝ ගහමින් තුරු වලට සුබම සුබ දවසක්. thank you වීඩියෝ එක බලපට.